කොහමද ඔයාලට හැමෝම හොඳින් පරිස්සමෙන් ඉන්න නේද? හැමදාම වගේ වටින වැදගත් වීඩියෝ එකක් අරගෙන තමයි මම ආවේ. ඉතින් ඔයාට කියන්න තියෙන මේකයි. ඔයාගේ සම වයසට යන එක පාලනය කරලා ලස්සන මුහුණක් තියාගන්න, හැඩති මුහුණක් තියාගන්න පුළුවන් හොඳම හොඳ එක්සර්සයිස් ටිකක් කියලා දෙන්නයි හදන්නේ. මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ විදිහට කට චුට්ටක් ඔල් කරලා ඉවර වෙලා මෙන්න මේ වගේ දෙපැත්තට මෙහෙම කරන එක. හොඳට බලන්න වීඩියෝ එක. මේ වගේ ඔයා කරන්න ඕනේ. ඔයාට පුළුවන් නම් තප්පර 30ක කාලයක් එක දිගටම කරන්න ගොඩක් හොඳයි. ඉතින් වාර ගණන වැඩි වෙන තරමට ප්‍රතිඵලය ගොඩක් හොඳයි. මේ දේවල් මුලින්ම කරද්දි පොඩ්ඩක් ඔයාගේ හකු ප්‍රදේශයේ රිදෙන්න ගනි. ඒක සාමාන්‍ය දෙයක්. හැබැයි ඔයා දන්නවද මේ දෙපැත්තේ තියෙන අපි hina වෙනකොට එන ස්මයිල් ලයින්ස් එහෙම ගොඩක් නැති කරන්න මෙන්න මේ එක්සර්සයිස් එකට පුළුවන්. ඒ වගේම තව දෙයක් තමයි ගොඩක් අය කියනවා මේ කම්බුල් නිකන් එල්ලා වැටෙනවා. තරුණ වුණත් අපේ සම ගොඩක්ම වයසට පෙනුමක් තියෙනවා කියලා. ඉතින් මේ හැමෝටමත් ගොඩක් හොඳ එක්සර්සයිස් එකක් තමයි මේක. ඉතින් මේක හරියටම කරන්න. ඉතින් මේ එක්සර්සයිස් කරද්දී ඔන්න hina වෙන්න බෑ. මූණ හරි අමුතු වෙනවා. කොහොම වුණත් ඕගලන්ට පුළුවන් මෙන්න මේ විදිහට හරියටම එක්සර්සයිස් එක කරන්න. ඔයා මූණ හරියටම ගෙලින් තියාගෙන මේ විදිහට කරාම ගොඩක් හොඳයි. ඔන්න දෙවෙනි එක්සර්සයිස් එක තමයි දැන් බලන්න යන්නේ. මෙතනදී ඔයා කලින් අපි දෙපැත්තටනේ මෙහෙම කරේ. දැන් ඔයා කට චුටක් උල් කරලා උඩ පහළට මේ විදිහට කරන්න. මෙහෙම කරනකොට ඔයාගේ මෙන්න මේ ඩබල් චින් ප්‍රශ්නේ විසඳ ගන්න. ඒ වගේම මූණ දෙපැත්ත ලස්සනට හැඩ කරන්න. මාංශ පේශි වලට හොඳ රුධිර සැපයුමක් ලබා ගන්න පුළුවන් වෙනවා. එතකොට ඔයාගේ මූණට හොඳ රුධිර සැපයුමක් ලැබෙන නිසා ෆේස් එක හොඳට ග්ලෝ වෙලා හරිම ලස්සනට තියෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක තමයි මම ඔයාට මුලින්ම කිව්වේ. ඔයාගේ සම ලස්සනට තරණ කරන්න පුළුවන් කියන එක. ඉතින් ගොඩක් වෙලාවට හැමෝම එක්සර්සයිස් කරාට මේ විදිහට ෆේස් එකට එක්සර්සයිස් වෙන්නේ නැහැනේ. ඉතින් ඔයා බලන්න ක්‍රීම් එකක් උනත් ගාලා මේ එක්සර්සයිස් කරාම වෙනදට වැඩිය හොඳ ග්ලෝ එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් හොඳට එක්සර්සයිස් එක කරන්න. චුට්ටක් හිනත් වෙන මං කිව්වේ ඔයාලට. ඉතින් ඔන්න කරලා බලන්න. ඒක තමයි දෙවෙනි එක්සර්සයිස් එක. ඉතින් ඔයාලට පුළුවන් මෙහෙම කරන ගමන්ම චුට්ට දවස් දෙකක් තුනක් විතර යනකොට චුට්ටක් මූණ නිකන් ඔයාලට දැනෙයි. හරිම පිරිපුන් වෙලා හරිම ග්ලෝවිං ඉෆෙක්ට් එකක් තියෙනවා කියලා. තුන්වෙනි එක්සර්සයිස් එකේදී මෙන්න මේ විදිහට කට අරින්න වහන්න ඕනේ. මෙතනදී ඔයාගේ කට දෙපැත්තෙන් මේ විදිහට පුංචි වීමක් වෙන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි කරන්න. හොඳට බලන්න. මෙහෙම කරනකොට ඔයාගේ මූණේ ගොඩක්ම අපි හිතමුකෝ ෆැට් එක වැඩි කියලා. මේ ෆැට් එක අඩු කරලා ග්ලෝවි හරිම ලස්සන ලුක් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ එක්සර්සයිස් එකේදී ඔයාලට පේනවා ඇති අපි කට මෙන්න මේ විදිහට ඇරියම දැන් මගේ ඩබල් චින් චුට්ටක් තියෙනවා. ඉතින් ඒක අඩු කරගන්න පුළුවන්. හතරවෙනි එක්සර්සයිස් එකේදී මුලින්ම කිස් එකක් දෙනවා ඊළඟට hina වෙනවා. ඔන්න ඔයක තමයි හරියටම කරන්න ඕනේ. කට චුට්ටක් ඔල් කරනවා කට දෙපැත්තට අදිනවා. මේකෙදිත් ඔයාගේ ස්මයිල් ලයින්ස් නැති කරගන්න. එතකොට අපේ නාසය දෙපැත්තේ ඉඳන් මෙන්න මේ විදිහට කම්බුල් වල දෙපැත්තෙන් එල්ලා වැටෙන සම නැති කරගන්න. ගොඩක්ම කියන්න ඕන අවුරුදු 40න් පස්සේ නෙමෙයි තරුණ කාලේ නම් මේ දේවල් කරන්න. එතකොට ඔයාට ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. වයසට යන එක අඩු කරගන්න පුළුවන්. හරිම ලස්සන තරුණ බවක්. අපි අර කියන්නේ කෙනෙක් දැක්කම එයා වයස වුණාට එයාගේ මූණේ වයස පේන්නේ නැහැ කියලා. ඉතින් ඒ බව ඔයාට තියාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට එක්සර්සයිස් කරොත්. ඉතින් ඔන්න ගොඩක් අය අහලා තිබ්බා ෆේස් එක ග්ලෝ කරන. ඒ වගේම තරුණ බව රැක ගන්න පුළුවන් එක්සර්සයිස් මොනවාද තියෙන්නේ කියලා. ඒ අයට පුළුවන් මෙන්න මේ එක්සර්සයිස් එක try කරන්න. බලන්න ෂෝයි. ඉතින් ඊළඟ එක්සර්සයිස් එකේදී ඔය මේ විදිහට වගේ පපුවෙන් අත තියලා චුට්ටක් එන්නේ මේ විදිහට පපුවේ පහළට අත තියලා අදින්නයි තියෙන්නේ. ඔය මෙතනදී බෙල්ල චුට්ටක් උඩට ඇදීම සිද්ධ වෙනවා. හොඳට බලන්න. මේ විදිහට බෙල්ල උඩට කරලා කිස් එකක් දෙනවා වගේ කරන්න ඕනේ. අපි නිකන් ස්කයි එකට කිස් කරනවා කියලා තමයි කියන්නේ. අහසට නිකන් අර කිස් එකක් දෙනවා වගේ මේ විදිහට කරන්න. මේකත් ඔයාලට පුළුවන් ටිකක් වාර ගන්න වැඩි කරන්න. මෙතනදී ඔයාගේ බෙල්ල තියෙන අර රැලි ගතිය නැති කරගන්න, ඩබල් චින් ගතිය නැති කරගන්න ෆේස් එකේ ලස්සනට අපි කියන්නේ අර ජෝ ලයින්ස් එහෙම ලස්සනට highlight කරගන්න පුළුවන් මේ එක්සර්සයිස් එකේදී. මේක හරියටම කරන්න ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට බෙල්ල එක සයිඩ් එකකට මේ විදිහට තියලා චුට්ටක් ඇදලා විරුද්ධ අතට තමයි ඔයා මේක කරන්න ඕනේ. හොඳට බලන්න වීඩියෝ එක මම මේ හැමදේම ඔයාට කියා දෙනවා. hina වෙන්න නැතුව බලන්න. මොකද මේ දේවල් වලට hina යනවා. මොකද ෆේස් එක හරි අමුතු වෙන නිසා. ඉතින් ඕගලන්ට ගන්න ඕන දේ ගන්න අනිවාර්යයෙන්ම වීඩියෝ එකක තියෙන. ඉතින් ඒ නිසා හැමදේම ඔයාට කියලා දෙනවා. ඉතින් මේකේ අනිත් පැත්තත් මේ විදිහටම කරන්න. බෙල්ල චුට්ටක් පැත්තට ඇදීමක් සිද්ධ වෙනවා. ඔයා හැම මේ මං වගේ වටපිට බලන්න එපා. මොකද මම කැමරාව තනියම වීඩියෝ කරන නිසා මං චුට්ටක් අර ફોකස් කරන්න ඕන නිසා තමයි කැම් එක දිහා බලන්නේ. ඔයා හැම බලන්න එපා. ඔයා මෙන්න මේ විදිහට කරන්න. ෂෝක් එකත් try කරන්න. ඊළඟට අපි මෙන්න මේ කටේ අයිනේ ඉඳලා මෙන්න මේව දිගටම ගත්තම මෙන්න මේ තැන තියෙනවානේ. අන්න එතනින් මෙහෙම ඇඟිල්ල තියාගෙන ඇඟිලි දෙකක් හෝ ඇඟිල්ලක් තියාගෙන අපි ඉස්සෙල්ලා කරේ කෙලින් අතට නෙමෙයි මෙහෙම මේක නිකන් උඩු අතට තමයි චුට්ටක් කරන්න ඕනේ. බලන්න කට පොඩ්ඩක් උඩු අතට තමයි ඇදෙන්නේ.
මේ විදිහට උඩු අතට අදිනකොට අපේ චින් එක එතකොට අපේ කම්බුල් එල්ලා වැටීම නතර කරගන්න පුළුවන්. මේ විදිහට කරන්න පැත්තකට ටිකක් අන්න මේ මං වාට කරනවා වගේ උඩු අතට ගත්තා. ඇඟිලි තිබ්බා උඩට තමයි මේක කරන්න ඕනේ. එතකොට ගොඩක්ම කට දෙපැත්ත එල්ලා වැටීම නැති කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට ගොඩක් හොඳ ලස්සන සමක් ලබා ගන්න පුළුවන්. මම විශේෂයෙන්ම කියන්න ඕනේ මේ එක්සර්සයිස් කරනකොට ඔයාගේ ෆේස් එක හරිම ලස්සනට ග්ලෝ වෙලා කියලා ඔයාට විනාඩි 5-10ක් ඇතුළත බලා ගන්න පුළුවන්. මේ හැම එක්සර්සයිස් එකක්ම ඔයාට පුළුවන් විනාඩියක කාලයක් පුළුවන් විදිහට කරන්න. මුලින්ම චුට්ටක් කට රිදෙනවා. ඊට පස්සේ ඔන්න 8 වෙනි එක්සර්සයිස් එකේදී කටට හොඳට මෙහෙම උලම් පුම්බලා දෙපැත්තට මේ වගේ කරන්න. මේක නම් ඉතින් අර අපි නිකන් කටට වතුර දාලා ඉවර වෙලා අර බුගු බුගු ගාලා හොලවන්න අන්න ඒ වගේනේ. ඉතින් ඒක නිසා ඔයාට මේක හරි ලේසියෙන්ම කරගන්න පුළුවන්. මේ විදිහට කරන්න මේක නම් එදිනෙදා ජීවිතේත් කරගන්න පුළුවන් හරිම ලේසිම වැඩක්. සාමාන්‍යයෙන් ඔයාට කරන්න පුළුවන්. ඉතින් මේ වගේ කරන්න. මේක සාමාන්‍යයෙන් ඔයාට ෆේස් එක්සර්සයිස් කරද්දී සීරම් එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ කිසි දෙයක් නැත්තම් ඇලර්ජල් එකක් පාවිච්චි කරන්න නැත්තම් නිකම් වෝම් එක කරත් කමක් නැහැ. දැන් ඔන්න මේ වෝම් වෙලා තියෙන අපේ මුළු සම්පූර්ණයෙන්ම අපේ මේ තියෙන හකුව එහෙම රිදෙනවා දැන්. කට චුට්ටක් පොම්බල මේ විදිහට හරිම රිලැක්ස් කරලා ඉවරලා පොඩි තට්ටු කිරීමක් ප්‍රෙෂර් කිරීමක් කරන්න ඕනේ. මේ ෆේස් එක්සර්සයිස් වල තියෙන ලස්සනම වැඩක් මේක. මෙතනදී ඔයාගේ බ්ලඩ් සර්කියුලේෂන් එක වැඩි වෙලා හරිම ලස්සනට මේ විදිහට තියාගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඔයාට ඇඟිලි තුඩු ගොඩක් තද කරන්න නැතුව මේ වගේ තමයි කරන්න ඕනේ. තද කරන්න නැහැ. මෙහෙම කරගන්න. ඔයාට වීඩියෝ එක පේනවනේ. ඉතින් මේ හැමදේම ඔයාට කියලා දෙන නිසා අයිඩියා එකක් ගන්නත් ලේසි. ඉතින් ඒ නිසා බලලා කරන්න. මේක තමයි ෂෝට්ම එක. ඉතින් ඔන්න දැන් මූණ රතු වෙලා හැම තියෙන්නේ මගේ නම්. ඊළඟට ඔයා දන්නවා මේක මං කලිනුත් කියලා දීලා තියෙනවා. මේ විදිහට මිට මොලවලා මේ කම්බුල් වල ඉඳන් උඩ අතට මේ විදිහට කරන්න. එතකොට ජෝ ලයින්ස් ලස්සන කරගන්න පුළුවන්. ඒ වගේම කම්බුල් එල්ලා වැටීම් නැති කරගන්න පුළුවන්. ඒ වගේම මූණ හරි ලස්සනට හැඩ වෙනවා. ඔයාට ඒක පෙනේ. මගේ මූණේ වුණත් දැන් මේ ගොඩක් කෙට්ටු වෙට තිබිලා දැන් චුට්ටක් මහත් වෙලා මූණ ලස්සනට තියාගන්න පිරිපොන්න තියාගන්න පුළුවන් මේ එක්සර්සයිස් එකේදී. ඉතින් ඒ නිසා ඔන්න මේකත් කරගන්න. මේකත් ඔයාට පුළුවන් වාර 10 ගානේ හරි මුලින්ම ප්‍රැක්ටිස් කරන්න. එකපාරම අමාරුයි. ඉතින් මේ බාන මම රත් වෙලා ඉන්නේ. ෂොක් ඒ වුණාට මුලින්ම නිකන් බ්ලෂර් එකක් ගාලා වගේ රත් වෙලා තියෙන්නේ එක්සර්සයිස් වලට. ඊළඟට මේ විදිහට කොක්කක් වගේ හදලා මේ S2 දෙපැත්ත විඩාබර ගතිය නැති කරගන්න. ඇස්සෙල්ලා වැටීම නැති කරගන්න පුළුවන් මේ විදිහට එක්සර්සයිස් එක කරන්න. මේ දවස්වල ගොඩක් මම නිදි මරනවා මට එක්සෑම්ස් තියෙන නිසා. ඉතින් ඒ නිසා මගේ ඇස්ට ගොඩක් මම දුර වෙලා තියෙන්නේ. ඒ වගේම හරිම ටයර්ඩ් ලුක් එකක් තියෙන. ඉතින් මේ එක්සර්සයිස් එකෙන් මට පුළුවන් වෙනවා කොහොම හරි මගේ ඇස් දෙක යට තියෙන wrinkles ගතිය නැති කරගන්න. ඉතින් වයසට යනකොට පේනවනේ ඒක කැතට. ඉතින් මේ එක්සර්සයිස් එක හරියට කරන්න උඩු අතට තමයි කරන්න ඕනේ. කිසිම ෆේස් එක්සර්සයිස් එකක් පහලට කරන්න එපා. ඒ වගේම ක්‍රීම් ගානකොට හැම දෙයකදීම සීරම් එකක් වුණත් උඩු අතට ඇප්ලයි කරන්න. එතකොට ඔයාලට ලස්සනට තරණ වෙන්න පුළුවන්. ඊට අමතරව වතුර බොන්න හොඳට පළතුරු ආහාරයට ගන්න. ඉතින් බලන්න ලස්සනට ඉන්න පුළුවන්. රතු වෙලා ඉන්නේ මාව. ඔත් මේක try කරන්න. ඉතින් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරන් එන්න. බයි.